guys, welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවලා තියෙන්නේ Cliara brand එකෙන් කොහොමද කියලා skin care routine එකක් හදාගන්නේ. අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවලා තියෙන්නේ Cliara කියන brand එකෙන් කොහොමද කියලා skin care routine එකක් හදාගන්නේ. ඉතින් Cliara brand එක ලංකාවේ manufacture කරන brand එකක්. ඒ වගේම ගොඩක් natural ingredients base කරගෙන හදන products තමයි Cliara brand එකේ තියෙන්නේ. ඉතින් මීට කලින් මම Cliara brand එකේ products වලින් videos කරලා තියෙනවා. ඉතින් ඒවට ඔයාලා ගොඩක් කැමති වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතුවා මේ brand එකෙන් කොහොමද කියලා ඔයාලට skin care routine එකක් හදාගන්න කියන එක අද වීඩියෝ එකෙන් පෙන්නන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක අන්තිමේදී ඔයාලට Cliara brand එකේ products purchase කරනකොට use කරන්න පුළුවන් discount code එකක් මම දෙන්න. ඉතින් ඒ coupon එක use කරලා products purchase කරාම ඔයාලට 15% off ලබා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් මතක් කරනවා ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඒ වගේම තමයි ඔයාලා බලන්න කැමති videos පල්ලෙන් comment කරන්න. ඉතින් මම කලින් කිව්වා වගේ අද මම use කරන්නේ Cliara brand එකේ එන products. ඉතින් මෙන්න මේ විදිහ තමයි මගේ skin care routine එක පටන් ගන්නෙ. ඉතින් පළවෙනි step එක විදිහට අපි මූණ හොඳට clean කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට මූණ clean කරගන්න මම Cliara brand එකේ එන botanical face wash එක use කරනවා. ඉතින් මේ botanical face wash එකේ main ingredients වෙන්නේ වෙනිවැල්, කහ, නෙල්ලි, ඒ වගේම sandalwood. ඔයාගේ හැමේ තියෙන කුණු දුවිලි ඉවත් කරගන්න, තෙල් ගතිය අඩු කරගන්න, ඒ වගේම මේකප් එයා කරගෙන ඉන්නව නම් ඒ මේකප් remove කරගන්න ඔයාට අනිවාර්යයෙන්ම face wash එකක් පාවිච්චි කරන එක අත්‍යවශ්‍යයි. ඉතින් ඔයාට පුළුවන් ඔයා ගොඩක් ස්වභාවික අමුද්‍රව්‍ය වලින් හදපු ingredients products use කරන්න කැමති කෙනෙක් නම් Cliara brand එකේ තියෙන මේ botanical face wash එක try කරලා බලන්න. ඉතින් ඒ විදියට හොඳට ඔයාගේ මූණ ක්ලෙන්ස් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් හොඳට මූණ සෝදාගෙන පේපර් ටවල් එකකින් හරි එහෙම නැත්නම් ඔයා යූස් කරන ෆේස් ටවල් එකකින් හරි මූණේ තියෙන වතුර හොඳින් අයින් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට ඊළඟ ස්ටෙප් එක විදියට ෆේෂියල් ටෝන් එකක් යූස් කරන්න පුළුවන්. Cliara brand එකේ එන alcohol free facial tone එක ගොඩක් හොඳයි. ඔයාට sensitive skin එකක් තියෙනවා නම් ඉතින් මම කැමති මේකෙන් drops කීපයක් මේ විදියට අතට දාලා මූණේ මේ විදියට apply කරන්න. Cliara brand එකේ එනවා alcohol free facial tone කියන product එක. ඉතින් ඔයාලට මේක use කරන්න පුළුවන්. මේකේ main ingredient වෙන්නේ orange peel. ඒ වගේම තමයි කටරොළු මල් අපේ ලංකාවේ ගොඩක් දකින්න තියෙන මල් ජාතියක්. ඒ වගේම තමයි ඒකේ පාටත් ඒ මල් වල පාටමයි නිකන් දම් පාටයි වගේ. ඒ වගේම මේකේ alcohol free product එකක්. ඉතින් අර මම කලින් කිව්වා වගේ sensitive skin එකක් තියෙන කෙනෙකුට උනත් මේ product එක use කරන්න පුළුවන්. මොකද මේක skin එක irritate වෙන්න බලන්නේ නැති නිසා. ඉතින් ඔයා toners use කරන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් facial mist එකකට යන්න. ඉතින් Cliara brand එකේ එන botanical rose water එක ඒ වගේ ඔයාට use කරන්න පුළුවන් තවත් product එකක්. මේක මම කැමති tone එකට පස්සේ moisturizers වලට පස්සේ එහෙම නැත්නම් දවසේ ඕනම වෙලාවක ඔයාගේ skin එක refresh කරගන්න ඔයාට මේක use කරන්න පුළුවන්. ඉතින් ඊළඟ step එක විදිහට මම Cliara brand එකේ මම ආසම කරන product එක use කරනවා. ඒ තමයි rose hip oil එක. ඉතින් Cliara brand එකේ එන rose hip oil එක හරිම light weight skin එකට හොඳට absorb කරගන්නවා. ඉතින් ඔයාටත් මට වගේ skin එකේ discoloration තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාගේ skin එක sensitive නම් anti aging ප්‍රශ්න තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාගේ skin එක even කරගන්න කැමති නම් එහෙම නැත්නම් ඔයාට මෙන්න මේ විදිහට skin එක ඔයා massage කරන්න කැමති නම් ඔයා gua sha එකක් වගේ use කරනවා නම් ඔයාට පුළුවන් මේක moisturizer එකක් විදිහට face oil එකක් විදිහට use කරන්න. fragrance නැති products use කරන්න කැමති කෙනෙකුට natural ingredients වලින් හදන products use කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ brand එකෙන් මෙන්න මේ විදිහට skin care routine එක හදාගන්න. ඉතින් Cliara brand එකේ normal product එකක් ඔයාලා purchase කරනකොට ඔයාලට පුළුවන් මේ පල්ලෙහා පේන coupon code එක use කරන්න. ඉතින් මේ coupon code එක use කරාම ඔයාලට 15% discount එකක් අරගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් කොහොමද කියලා මේ coupon code එක use කරන්නේ. ඉතින් මුලින්ම ඔයාලා Cliara කියලා Google එකේ search කරාම Cliara essential oils කියන මේ website එක ඔයාලට දැක ගන්න පුළුවන්. ඉතින් මේ website එකට log වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එයාලගේ හැම product එකක්ම website එකෙන් හොයා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට search bar එකේ ඔයාලට ඕන product එක search කරන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයා කැමති product එක website එකෙන් හොයාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට හැම description එකක්ම මේකේ ingredients මොනවද මේක use කරන්නේ කොහොමද මේ හැමදේම බලා ගන්න. ඊට පස්සේ ඔයාලා purchase කරන්න ready නම් මේ විදිහට add to cart කියන button එක click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට proceed to check out කියන button එක click කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වෙලාවේදී ඔයාලට පුළුවන් මෙන්න මේ page එකට යන්න. එතකොට මෙන්න මේ විදිහට මෙතන discount code කියන තැනින් ඔයාලට Blissmore 15 කියන discount code එක apply කරන්න පුළුවන්. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට 15% discount එකක් අරගන්න පුළුවන් ඔයාලගේ හැම product එකටම.
ඉතින් එන්නේ විදිහට තමයි ඔයාලට කෝඩ් එක යූස් කරලා ඩිස්කවුන්ට් එකක් අරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම බලලා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා මම අනික් කරලා තියෙන Cliara brand එකේ product reviews වලට ඒ වගේ හිම බලන්න පුළුවන්. ඒ වගේම තමයි මම ඉස්සරහට තවත් brands වලින් කොහොමද skin care routines හදාගන්නේ කියන එක ගැන ඔයාලට පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. එක එක brands වලින් මේ විදිහට skin care routines හදලා පෙන්නන එකෙන් ඔයාලට ඔයාලගේ budget එකට හරියන විදිහට ඔයාලගේ skin concerns වලට හරියන විදිහට products තෝරගන්න උදව් වෙයි කියලා. ඉතින් ඔයාලා ඒ වගේ බලන්න කැමති තව brands මොනවද products මොනවද කියන එක පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මම හිතනවා මට ඒවා products use කරලා බලලා ඔයාලට review එකක් අරගෙන දෙන්න පුළුවන් ඒ කියලා. ඉතින් ඒ වගේම තමයි මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. වීඩියෝ එකට කැමති වෙනා නම් වීඩියෝ like කරන්න. ඒ වගේම තමයි channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඊළඟ සතියේ මම අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න. ඉතින් අද වීඩියෝ එක බලවට ගොඩක් thank you.